360 degrees YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අපේ දෙවන Christmas decoration tutorial එක වෙන්නේ beads වලින් මේ වගේ Christmas tree එකක් හදන විදිහ. ඒ හැම දෙයකටම කලින් අපේ 360 degrees YouTube channel එක දැම්ම subscribe කරන්න. bell icon එකත් click කළොත් අපේ අලුත්ම notifications උත් ඔයාලට ලබා ගන්න පුළුවන්. මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා binding wires. ඒ වගේම මේ වගේ විවිධ වර්ණ වලින් beads, glass beads හෝ pearl beads. මේ විදිහට කම්බියේ කෙළවරවල් දෙක එකට තියලා අපි එක පැත්තකට කළු පාට beads දෙකක් දාගන්න ඕනේ. මේ සඳහා ඔයාලට දුමුරු පාට beads උනත් use කරන්න පුළුවන්. මොකද අපි මේ හදන්නේ Christmas tree එකේ කඳ. beads දෙකක් දාලා මේ විදිහට කම්බියේ මැදට තියාගන්න. ඊට පස්සේ නැවතත් ඒ පැත්තටම අපි කළු පාට beads දෙකක් දාගන්නවා. එහෙම දාලා අනිත් පැත්තේ කම්බි කෙළවර අර beads දෙක හරහාම යවලා අපි cross කරනවා. මේ cross කරන විදිහ අපි ඔයාලට මීට කලින් කියලා දීලා තියෙනවා. මම දැන් ඒකේ link එක දකුණු පැත්තේ ඉහළින් ඔයාලට දානවා. ඔයාලට ඒකත් බලලා නැවතත් ඉගෙන ගන්න පුළුවන්. දැන් අපි Christmas tree එක හදමු. ඒ සඳහා මුලින්ම අපි දාන්න ඕනේ කහ පාට bead එකක් සහ කොළ පාට bead එකක්. ඒ beads දෙකක් දාලා අපි අනිත් පැත්තේ කෙළවර ඒ beads දෙක හරහා යවලා මේ විදිහට cross කරනවා. මේ විදිහට අතින් ටිකක් තද කරගන්න. ඊට පස්සේ අපි නැවතත් beads දාපුම් පැත්තට රතු පාට bead එකක්, කොළ පාට bead එකක් සහ නැවතත් කොළ පාට bead එකක් දාගන්නවා. ඊට පස්සේ අනිත් පැත්තට කොළ පාට bead එකක්, රතු පාට bead එකක් සහ නැවතත් කොළ පාට bead එකක් දාගන්නවා. ඒ දාලා අපි මෙහෙම මැද්දට කරලා තියාගන්නවා. මේ පාර අපි cross කරන්නේ නැහැ. දැන් මේ තමයි අපේ පළවෙනි පේලිය. දැන් දෙවෙනි පේලිය සඳහා අපි නිල් පාට bead එකක්, කොළ පාට beads 3ක්, නැවතත් නිල් පාට bead එකක් සහ කොළ පාට beads දෙකක් දාගන්නවා. දැන් ඔක්කොම beads ඔයාලට පේනවා මෙතන beads 7ක් තියෙනවා. දැන් අනිත් පැත්තේ කම්බි කෙළවර අරගෙන අපි මේ beads 7 හරහාම යවලා cross කරගන්නවා. අපි මේ විවිධ වර්ණ යොදා ගන්න හේතුව ඔයාලට මේ වීඩියෝ එක ඉවර වෙනකොට දැනගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තමන් කැමති කලර්ස් ඕන නම් යොදාගෙන මේක තවත් ලස්සන කරගන්න පුළුවන්. දැන් මේ විදිහට beads 7 හරහාම අපි කම්බිය යවලා cross කරගන්න ඕනේ. දැන් අපි දෙවෙනි පේලියත් සාදාගෙන අවසానයි. මෙහෙම ටිකක් තදින් ඇදලා ඇඟිලි වලින් මේ විදිහට පේලි දෙකම ලං කරගන්න. දැන් Christmas tree එකේ දෙවෙනි පේලියත් අපි සාදාගෙන අවසానයි. තුන්වෙනි පේලිය සඳහා අපි කොළ පාට beads දෙකක්, රතු පාට bead එකක්, කොළ පාට beads දෙකක් සහ කහ පාට bead එකක් දානවා. දැන් මෙතනත් beads 6ක් තියෙනවා. ඒ bead 6 හරහාම අපි නැවතත් cross කරගන්නවා. මේ තමයි අපේ තුන්වෙනි පේලිය. දැන් හතරවෙනි පේලිය සඳහා කහ පාට bead එකක්, කොළ පාට beads දෙකක්, රතු bead එකක් හා නැවතත් කොළ පාට bead එකක් දාගන්න.
එතනත් ඔක්කොම බීඩ්ස් 5ක් තියෙනවා. ඒ 5 හරහාම අපි නැවතත් කම්බිය යවලා ක්‍රොස් කරගන්නවා. මේක ඔයාලට කැමති නම් තනි කොළ පාට වලින් වුණත් මේ ක්‍රිස්මස් ට්‍රී එක හදාගන්න පුළුවන්. ඊළඟ පේලිය සඳහා කොළ පාට බීඩ් එකක්, කහ පාට බීඩ් එකක්, කොළ පාට සහ නිල් පාට බීඩ් එකක් දාගන්න. ඒ හරහාත් කම්බිය යවලා ක්‍රොස් කරගන්න. මේක හරිම ලේසියෙන් ඔයාලට හදාගන්න පුළුවන් ක්‍රිස්මස් ට්‍රී එකක්. ඊළඟ පේලිය සඳහා අපිට අවශ්‍ය වෙන බීඩ්ස් 3යි. ඒ රතු පාට, කොළ පාට සහ කහ පාට. ඒ බීඩ්ස් 3 හරහාත් කම්බිය දාලා ක්‍රොස් කරගන්න තමා තියෙන්නේ. ඊළඟ පේලිය සඳහා අපිට අවශ්‍ය වෙන්නේ කොළ පාටම බීඩ්ස් 2ක්. මේ විදිහට බීඩ්ස් 2 දාලා අනිත් පැත්තේ කම්බි කෙලවර ඒ බීඩ්ස් 2 හරහාත් යවලා මේ විදිහට ක්‍රොස් කරගන්න. දැන් ඔයාලට හොඳටම පේනවා ක්‍රිස්මස් ට්‍රී එකේ හැඩය. දැන් අන්තිම බීඩ් එක සඳහා මම දාන්නේ කහ පාට එක බීඩ් එකක්. හැබැයි ඔයාලා ළඟ ස්ටාර් ෂේප් බීඩ් එකක් තියෙනවා නම් ඒක උනත් යූස් කරන්න පුළුවන්. දැන් මේ තමා අපි හදපු ක්‍රිස්මස් ට්‍රී එක. අවසන් කිරීම සඳහා මේ විදිහට කම්බි කෙළවරවල් දෙක එකට තියලා හොඳින් අඹරගෙන හූක් එකක් සාදා ගන්න. මේ තමා අපේ ක්‍රිස්මස් ට්‍රී එකේ අවසන් නිමාව. දැන් ඔයාලට පේනවා අපි වෙනස් පාට බීඩ්ස් යොදාගෙන තියෙන්නේ. මේකේ බල්බ් වලක් තියෙනවා කියලා පෙන්වන්න. මේ හූක් එකෙන් ඔයාලට ඔයාලගේ වාහනේ උනත් මේ ක්‍රිස්මස් ට්‍රී එක එල්ල ගන්න පුළුවන්. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ ක්‍රිස්මස් ට්‍රී එක ඔයාලට තනිකරම කොළ පාටින් උනත් හදාගන්න පුළුවන්. ඔයාලගේ ක්‍රියේටිවිටි එක අනුව ඔයාලට මේ ක්‍රිස්මස් ට්‍රී එක වෙනස් කරගන්න පුළුවන්. යාළුවන්ටත් බලා ගන්න ෂෙයා කරන්න. අමතක නොකර අපිව දැම්ම subscribe කරන්න. අපි 360 degrees